ඔන්න ඉතින් අද අපේ බාසුන්නයා තනකොළ මැෂින් එකෙන් ගහක් කපන්න හදන තේරෙනවනේ. මෙන්න මේ ගහ කපන්න තමයි යන්නේ. බලන්නකෝ ඉතින් පොඩි ගහකුත් නෙවෙයි ඉතින්. හා හා පුරා කියලා ඔන්න ඉතින් තනකොළ මැෂින් එකෙන් ගහ කපන වැඩේ අපි පටන් ගත්තා. ඔන්න ඉතින් ගහත් කපලා ඉවරයි ඉතින්. ඔන්න මේ ආකාරයට ගහ කපලා ඉවර කරගත්තා. දැන් අපිට මේ ගහ කුට්ටි කරගන්න තමයි ඕනේ. ඔන්න ඉතින් ගහත් ඉතින් කුට්ටි කරගන්න පටන් ගත්තා අපේ බාසුන් නැහැ. ගහත් ඉතින් හිමීට කුට්ටි කරගෙන යන අතරේ මේකේ හැබැයි ඉතින් කේබල් දෙකක්ම ගියා අද. කේබල් දෙකක් ගියත් ඉතින් වැඩේ පාඩුවක් නෑ ඉතින්. තනකොළ කපන මැෂින් එකෙන්ම මේ වැඩේ කරගන්න පුළුවන් මේ වගේ තලයක් දාලා. මෙන්න මේ ආකාරයට තමයි ඉතින් අපේ වැඩේ අද ඉවර කරගන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපිට ලයික් එකක්, කමෙන්ට් එකක්, ෆලෝ එකක් දාගෙන යන්න. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ජය වේවා.